ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ අපි සලාඩ් එකක් හදාගන්න. මේ සලාඩ් වර්ක ලෝකේ ගොඩාක් දේවල් තියෙනවා. මම අද හදන්නේ කියුකම්බර්, ටොමැටෝ, අවකාඩෝ එකතු කරලා හදන හරිම ලේසි සලාඩ් එකක්. අපි බලමු මොනවද ඒකට අපිට අවශ්‍ය කියලා සහ කොහොමද ඒක හදාගන්නේ කියලා. ඉතින් මෙතන තියෙන මේ අවකාඩෝ තියෙනවා, තක්කාලි තියෙනවා, කියුකම්බර් තියෙනවා. ඉතින් මේ ටික තමයි ප්‍රධාන වශයෙන් මේක අවශ්‍ය වෙන්නේ සහ ඔලිව් ඔයිල් අපිට අවශ්‍ය වෙනවා සහ ලෙමන්. ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. අපි මේ සියල්ලම හොඳට සෝදගෙන තියෙන්නේ. ඊට අපි මුලින්ම කරන්නේ මෙන්න මේ කියුකම්බර් මේ විදිහට දෙපැත්ත වෙන් කරලා කපා ගන්නවා. ඊට පස්ව මේක මැදින් අයින් කරලා ගොඩක් වෙලාවට මෙන්න මේ තියෙන මේ ඇට ටික අපි දාන්නේ නැහැ. සමහරව මේක පාවිච්චි කරනවා. නමුත් ටිකක් වෙලා ගියහම වතුර වගේ උනන නිසා තමයි මේක අපි අයින් කරන්නේ. ඒ අයින් කරද්දි අපි මේ විදිහට මේක අයින් කරලා දෙකට පලාගෙන මෙන්න මේ විදිහට මේක අයින් කරනවා. අයින් කළා තමයි මේක පොඩියට කපා ගන්න. ඉතින් අපි මේ විදිහට කොටුවට කපා ගන්නවා. ඉතින් අපි මේ කියුකම්බර් මේ විදිහට කපා ගත්තා. මේ පොඩි එකම විදිහට කපා ගන්නවා. මේක එක දෙකක්. ඊට පස්සේ තක්කාලි මේ විදිහට හොඳට මේ පැසුණු හොඳ රිදුණු සහ හැබැයි ඕම් ගොඩක් මේ බෙරින ගන්නට දැන් මේ ඉදුණොත් ඒක හරි නෑ මේකට මේ වගේ සලාඩ් එකකට. ඊට පස්සේ මෙන්න මෙතන මැද මේ විදිහට අපි අයින් කරන්න ඕනේ. විශේෂයෙන් සලාඩ් එකේදී මේක අයින් කළා තමයි මේ වැඩි කරන්න ඕනේ. මේක දැන් මහත නිසා අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේ ආකාරයෙන් මේක වෙන් කර ගන්න ඕනේ. ඊට පස්සේ මේක පොඩි chunky piece එකකින් විදිහට මේක කපා ගන්නවා. ඉතින් අපි ලුණු කපාගත්තේ මෙන්න මේ විදිහට මම බාගක් කපාගෙන තියෙන්නේ. මේකෙදි මෙන්න මේ විදිහට මෙතන කෑල්ල අනිවාර්යයෙන්ම අයින් කරන්න ඕනේ. මේක හැපුණොත් එච්චර ප්‍රිය නැහැ. කන්න අමාරුයි. ඒක අයින් කළා. ඊට පස්සේ මේකත් මේ විදිහට දෙකට වෙන් කරගත්තා. ඊට පස්සේ මේ විදිහට මේ කපා ගන්න. ඊට පස්සේ මේ හරස් වලට නැවත වතාවක් මේ කොටු කපා ගන්න. මේ විදිහට. ඉතින් ඊළඟට අපි අවකාඩෝ මේ විදිහට ගන්නවා. හැබැයි ඒකත් ඕනට වඩා මේ බෙරි වෙන්න බෑ. ඒක සාමාන්‍ය ෆෝම් එකකට තියෙන්න ඕන. ඒකෙත් මේ විදිහට අපි අයින් කර ගන්නවා. ඊට පස්සේ මේ විදිහට පල්ලා ඊට පස්සේ මේ විදිහට අයින් කළා මෙතනින් මේක අයින් කර ගන්නවා මේ විදිහට. සමහරලාට ඒක එන්නේ නැහැ මේ විදිහට අයින් කරගත්තා. ඊට පස්සුව මෙන්න මේ විදිහට මේ පොතු අපි අයින් කර ගන්න ඕනේ කපන්න කලින්. ඊට පස්සේ මේ වගේ අපි ඒකේ පොත් අයින් කරගත්තා. ඊට පස්සෙ මේ විදිහට මේක කපා ගන්න ඕනේ. මේ සියල්ලම කපන්න ඕනේ මේ කොටු හැඩයට. ඊට පස්සේ මම මේ වගේ මේ පාස්ලි කොළ ටිකකුත් මේ විදිහට පොඩි හොදලා අරන් තියෙන්නේ. ඒකත් මේ වගේ පොඩියට මේ කපා ගන්න මේ එකක් උඩින් දානවා මේක ටික ලස්සනයි. දැම්මොත් සහායකේ කොළනේ ඉතින්. ඔයගොල්ලෝ කොටු කොළ දිනනවා නම් ඒ කොටු කොළ දැම්මත් ප්‍රශ්නයක් නැහැ. කිසි ගැටලුවක් නැහැ. ඊට පස්සේ ඒකත් මේ විදිහට මේක දාලා කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ අවුමිරිස් ටිකක් ඕන නම් ඒකත් දාන්න පුළුවන් පොඩ්ඩක් ඒක ඔයගලන්ට සමහර අය සලාඩ් එක පොඩ්ඩක් දැවිලට වගේ ගන්න. ඉතින් අවුමිරිස් ටිකක් මම කපලා තියෙනවා. ඒකත් මේ විදිහට එකතු කරගත්තා. ඊළඟට තියෙන අන්තිමට අපිට දෙහි දාන්න. දෙහි එකේදීත් දෙහිත් කෙලින්ම මේකට දාන්න පුළුවන්. ඒ කරන්නේ ඊට පස්සේ දෙහිත් උඩට මිරි ගන්න හොඳට. දෙහිටියක් වැඩි වුණාට ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ අපි ලුණු අවශ්‍ය විදිහට බලලා එකතු කරගන්න. ඊළඟට ගම්බිරිස් ටිකක් ඊළඟට මම ඔලිව් ඔයිල් ටිකක් මේ විදිහට එක්ස්ට්‍රා වර්ජින් ඔලිව් ඔයිල් එක මේ විදිහට එකතු කරනවා.
ඉතින් ඔලිව් ඔයිල් හරි ගුණයි. ඒක නිසා තමයි මම ඔලිව් ඔයිල් පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මේක අපි හරිම ලේසි දැන් ඔක්කොම හදලා තියෙන බන් පේනවා ඇති. මේක මේ විදිහට කලවම් කරන්න තියෙනවා. ඉතින් මේ තමයි මම avocado, cucumber, tomato මේ සලාඩ් එක හැදුවේ. ඉතින් හරිම ලේසි. අනිත් ඊළඟට තමයි මේක හරි ගුණයක් තියෙනවා. හැමදේම වань පේන්නේ නැති. ඉතින් ඒක නිසා මේ විදිහට හරි ලේසියෙන් මනින්ම හදා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. බලලා හදලා අපිට කියන්න. ඉතින් අන්න අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ ගොඩාක් දේවල් ඉගෙන ගන්න ඇති. ඉතින් මේ වැනිම අලුත්ම වීඩියෝ එකක් හම්බෙනතුරු අදට ගිහින් එන්න. උපුරු සුබ දවසක්. ආයිබෝවන්.